අපි බලමු මචං අපේ සැඟවුණු අමුත්තා නිවැරදිව අරින්නේ කවුද කියලා. හරිද? අපේ සැඟවුණු අමුත්තා මෙන්න ඉන්නවා. වැඩිය වෙන්නන්නේ නෑ. කිල් දාන්න නෙමෙයි ඕනේ, වැඩිය සර්වයිව් වෙලා ඉන්නේ. සැඟවුණු අමුත්තට ඔක්කොම ගහනවා. මචං ඒස් එක ගහලා වීක්ලි එකක් දිනා ගන්න පුළුවන්. ඉක්මන් කරන්න, ඉක්මන් කරන්න. අම්මට හුඩු. අර කවුරුත් ගහන්න නැති හින්දා තමයි මං දැන් මූ දිහා බලන් ඉන්නේ. මූ හැමෝටම ගහනවනේ. ඌ පැන්න. ආ පැන්න ජනේලෙ පැන්න. හරි. මට මේ මූට ඒ ලේ මචං මචං බලපන් ප්‍රූෆ් ඔන්න ප්‍රූෆ් හරිද? මේ මට මුගේ ඔව් කල්ලා ගහන්නේ. ඔය මුගේ මැක්‍රෝ පාර බලපන්කො බං. අම්බෝ අම්බෝ. ඔව් බං මූ කැත ගැහිල්ලක් ගන්න මූට ඒකනේ අපි පේනවනේ. මූට ඒකනේ අපි ස්නයිපර් බඩ්ඩ කියන්නේ. ආ බලපන්. අනිත් උන් 47කට කිව්වා මූට ගහපන් කියලා. මූ 47ටම ගහනවා කියපන්කෝ. ඒ බලේ දාලා ගහන්න. බලේ. අර ඌ පොඩි ගහන්න ගියා. 47ක් දැම්මා මූට ගහපන් කියලා. මූ 47ටම ගැහුවානේ බං. බෑනේ කරන්න.